පෙරබදු වාරේ ඔන්චිලි වාරම් කාලේ. සූරිය නැකතේ එක් වෙමු ගෙයි මැද සාලේ. ආයුබෝවන්, ඔයාලා හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. ඉතින් ඔන්න මම අද ඔයාලට මගේ ගෙදර අවුරුදු සැමරුවේ කොහොමද කියලා මං පුංචිම පුංචි වීඩියෝ එකක් ගෙනාවා. සුබ අවුරුද්දක් වේවා හැම දෙනටම මේ වාරේ. ඉරි ඉතිරි සිත සැනසී සිත සැනසේවා හැමගේ. ඉතින් අවුරුදු ලැබුවට පස්සේ නැකතට ලිප ගෙඩි මොලවලා ඒ චාරිත්‍ර ඔක්කොම කරලා මම දැන් මේ ලෑස්ති වෙන්නේ ආහාර අනුභවයට කැවිලි මේසෙ ලෑස්ති කරගන්න. ඉතින් ඊට පස්සේ මම හැමදාමත් මගේ අවුරුදු මේ කැවිලි මේසෙ තියනකොට මම සල්ලි මං තියනවා. ඒක අර චාරිත්‍රයක් විදියට මමත් කරනවා. මං හිතනවා ඔයාලත් කරනවා ඇති කියලා. ඉතින් ඔයාලත් කියන්නකෝ බලන්න ඔයාලගේ මේ සිංහල අවුරුද්ද කොහොමද ගෙවුනේ? හොඳින් ගෙවුණද? ඔයාලා සතුටින් ඔයාලගේ පවුලේ අයත් එක්ක ගත කරාද කියලා කමෙන්ට් එකකුත් දාන්න අමතක කරන්න නම් එපා. ඉතින් මේ තියෙන්නේ අපේ ගෙදර අවුරුදු පාටියට මම ලෑස්ති කරපු කෑම වේල. එහෙනම් මම ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබම සුබ නව වසරක් වේවා. මේ වාරේ. සුබ අවුරුද්දක් වේවා හැම දෙනටම මේ වාරේ. ඉරි ඉතිරි සිත සැනසී සිත සැනසේවා හැමගේ. සුබ අවුරුද්දක් වේවා හැම දෙනටම මේ වාරේ. ඉරි ඉතිරි සිත සැනසී.